හායි, ඉතින් ඔයාලට කොහොමද? මං අද ඔයාලට කියන්න ආවේ දැන් ටික දවසකට කලින් මායි මගේ යාළුවෝ ටික එකතු වෙලා ලස්සන ෆනි ෂෝට් වීඩියෝ එකක් කළා. ඉතින් ඒ වීඩියෝ එක හැදුනේ මෙන්න මේ විදියට. ලස්සනයි. ඇයි ඇස් පේන්නේ නැද්ද දැන්? නෑ බං. ඈ? කෝ දාන්න. ඒක මරු. අම්මට. රෝල් ටිකක් තියෙනවනේ. ඈ. උඹ ආයි මට කෝල් ගන්න බෑ. උඹගේ කෝල් එකට තමයි මට මේ දඩේ ගැහුවේ. මට ඇහුණා බං. උඹට ඇහුණාද? මට ඇහුණා විසිල් එකක් ගහලා එහෙම කට් වුණා මේ ෆෝන් එක. හරි ලස්සනයි. Very good. උඹටත් ගැහුවද දඩයක්? ඕනේ මගෙත් තියෙනවනේ යන්න ගෙවන්න. ඉතින් හවසට යන් එහෙනම්. දෙන්නම එකට යන්. මේ තව කවුරු හරි කනවා. මේ උඹත් කහන් එක. උඹත් කා උඹත් කා. දඩකොළ පොලිමයි. කැමිතු මොකද්ද බැලුවේ? අන්රෙජිස්ටර් කියලා. මේ මිනිහට වෙලා තියෙන එක බලන්න. පොඩ්ඩක් ඇවිල්ලා තිබ්බනේ මං මේ අද බලන්න. උන්කින් ගන්න එපා ඕක මේ වැඩේට තියෙනවා. Yeah, boy. මේ මොකද්ද මේ ගැලපෙනවා කියන එක මේ දෙන්නා ගැලපෙනවද? ගැලපෙන අය හමු වෙනවා. ඉතින් ගහට ගහ කම් වෙනන්නේ. ආ. චන්දුට ගොඩක් ආදරේ වගේ නේ. චමිදුවට ගොඩක් ආදරේ. විමේෂ්ට වඩා. විමේෂයිට වඩා චමිදුවට ආදරේ. ඔයාලා කෑල්ලම ගොඩක් ඉන්නවනේ. පලයන් ගෑණියේ අන්ද මෙතන වැදගත් මිනිසුන්ට වැදගත් විදියට කතා කරන්න දන්නේ නැති කාලකණ්ණි හැත්ත. නැතුව වේලෙනවා. මේක ඇවිල්ලා විමයා TVS 110 Sport. විශාල අර වගේ බයික් එකක් ගන්නවද? දුවන කෙනෙක් හම්බුනොත් ගන්න. මෝඩ යකෙක් නේ. බයික් එක ගැන මොකද හිතෙන්නේ? මං ගන්නවා කවදා නෑ මං ඔය වගේ බයික් එකක් තියෙන එක තමයි කවදා හරි යාළු වෙන්නේ. ඔයාට මේ දෝණිය සෙට් කරලා දෙන්න. Yeah, boy. හරි ඕන එක කියවුණා කොහොමද? මොකද්ද කියුනේ බං? කතා කරන්න එපා නේද බං? මේ මොකද්ද කියලා කිව්වේ? ඈ? මොකද කිව්වේ මොකද? මනමාල පාටේ කිව්වා එන වලත් එක්ක කිව්වා. මේ මගේ යකා උස්සන්න නැතුව පලයන් ගෑණියේ අන්ද. ඒක ඇති අනිවාර්යෙන්. දෙතුන් දෙනෙක්? ඕනේ දෙන්න තුන් දෙනෙක් රන් කරන අනිවාර්යෙන්. ඕන එක කියවුණා කොහොම හරි ඕන එක කියවුණා. මේ ගෑණියේ උඹ ඔය බලු කතාව නතර කරගනින්. එහෙම නැත්නම් මං එළියට ආවොත් උඹ ඔළුවේ ඉඳලා යටිපතුල් වලට යනකම් උදව් ගන්නවා අන්න ඒක දැනගනින්. ආ ලයික් කොල්ලා. අනේ අනේ නෑ පදින්න. අනේ ප්ලීස් එපා. Women. මේ පැත්තේ. ඒ බොරුවට ඇහුවේ. විනාශයිනේ ඉතින්. මෙහෙම කණ්ඩ. කණ්ඩ. උඹලා ටේප් කරගනින් බං අවුලක් නෑ. බෑ බෑ යන්න දෙන්නේ නෑ. ඔව් ඔන්න ඔක තමයි ප්‍රශ්නේ. එහෙ එක්කෙනාගේ පාටනේ. ඈ ඔව්. එහෙත් ඉන්න? අපේ නා වල් ලැබ්‍රඩෝර්. අර චූටි කොකු නේද? චූටි කොකු. ආ පැටියෝ කොහොමද? හරි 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 හරි. 3 3 මම එක කියලා පෙන්නන්නද නිකන්? දැන් සරලවද කියන්න? ඔව්. නළුවෝද කියන්නකො මුන් නළුවෝද? නටන්න එපා. හරි. අනික අපි වේගෙන් යද්දි ඒකත් ඉන්ඩිකේට් කරනවා. ඔය තියෙන්නේ. ඉතින් ඒවා. අවුලක් නෑ නේ. මරු වණ්ඩිය නේ. ගමු මේ එක. ලස්සනයි නේ. ඒ වගේ බයික් එකක් තියෙන කොල්ලෙක් නැත්නම්. එහෙම දාස්. අක්කා මට දෝණිය සෙට් කරලා දෙන්න මං ගන්නවා එක. මෝඩ යකෙක් නේ. ආ ඌ ලස්සන බලන්. ඒ ස්ටෑන්ඩ් එක ගහපුවා හිටලා නෑ. නෑ ඒ ස්ටෑන්ඩ් එක ගහපු ගමන් හිට්ටද නෑ උඹ යතුරෙන් ඔෆ් කළාද? නෑ ඔෆ් නෑ බං. දැන් ඔෆ් කරා. නෑ නෑ ස්ටෑන්ඩ් එක යනවා. ආ ස්ටෑන්ඩ් එක ගහුවම නිකම්ම හිටිනවනේ. Oh my God! මරු නේ. මරු තාක්ෂණය නේද? හදිසියට බ්‍රේක් නැති වුණොත් ස්ටෑන්ඩ් එක ගහන්න තියෙන්නේ. අඩේ ඔව් ඈ ඇත්තටම.. කෙල්ලන්ටත් වටිනවා. කෙල්ලන්ටත් වටිනවා. කෙල්ලන්ට වටිනවා. ඒ මොඩ් එක වටිනවා. ගොඩක් උන් ස්ටෑන්ඩ් එක ගහගෙන නේ. ඔව්. පොල්මාද බඩුවක්. අඩු මරුවාද තව මොනවද තියෙනවා EFI අරවා මේවා කතන්දර ගොඩයි නේ. ස්පෝට් නේ. මට නම් මේකක් ගන්න හිතෙනවා. ගානේ කොහමද? බයික් එකක් බස්සලා නිකන් මේ. තෙල් එක බස්සලා මේ තෙල් එහෙම වැඩද මේක? මේ මොකද කියන්නේ? අපි දෙන්න අරන් යන්න රවුම. මේ බැහැපන් ඔයකින් උඹට මේ බයික් පදින්නත් බෑ. යකෝ මට බයික් පදින්න පුළුවන්. රඟන්න නැතුව බැහැපන් ඔන්න ඔය වැටුනොත් එහෙම ඊට පස්සේ ඉවරයි. මේක ඉතින් තියෙන කතාව. මාත් බහින්න. ඔයත් බහින්න නිකන් මේ ජෝඩු දාලා කොහෙ යන්නද? ජෝඩු දාලා යන්න ඇවිත් ඕනේ. මට උඹලට ඉරිසියාව තියෙන්නේ නේ අපි පොඩි වණ්ඩියක්. රත්තරනේ කමාරයි වෙනව රත්තරනේ. මම මෙන්න මේ කෑල්ලට ආසයි අනේ. ඒවා වෙනවා. ඔය ඉස්සෙල්ලා අල්ල හිටියේ. What? මේ පදින කෑල්ලයි මේ බයික් එකේ සවුන්ඩ් විතරයි මං. මෙහෙ නෑ මෙහෙ බලන්න TVS කියලා. හරි ගම්. මේවා ගනි මේවා ගනි. ඔහොම හරි ගනි ගනි. දෙන්න මේවා. ආ ඔයා ගහන්න. මේ ධෝනි ගහන්න අරයට. What? Sorry sorry බබා මේ. Sorry, cut, thank you, sorry. හරි හරි ඇතිනේ.